SSR කාසිය සහ රාජපක්ෂ සමූහ ව්‍යාපාරයේ අධිපති සංජය රාජපක්ෂ මහතාගේ සංකල්පයකට අනුව සිදු වූ මේ මාහිමි පුණ්‍ය කර්මය සඳහා සියලු කටයුතු සූදානම් වී හමාරයි. ඒ නිසාවෙන්ම මේ උතුම් වූ පුණ්‍ය කර්මයේ අරමුණ පැහැදිලි කිරීමට පිළිගැනීමට මා නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා මීරිගම ශාසනවර්ධන පිරිවෙන් විහාරස්ථාන වාසී මීරිගම ශාසනවර්ධන පිරිවෙන් නියෝජ්‍ය පරිවේනාධිපති රාජකීය පණ්ඩිත ශාසනපති නම කියන්නට අවසරයි පූජ්‍ය වැලිමඩ අචල ධම්ම ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. හැම දෙනාම හයියෙන් සාධුකාරයක් පවත්වන්න. සාදු සාදු. හැම දෙනාටම තෙරුවන් සරණයි. අද මේ සරසන ලද දර්ශනීය දහම් මණ්ඩපයට වැඩමවා වදාළ අපේ ගෞරවනීය දේශකයන්.